ලස්සනට ඩාන්ස් කරනවා. එයා හරි ලස්සනට යාළුවන් ඇසුරු කරනවා. එතකොට එයා ආගමික වටපිටාවත් එක්ක යාළුවන්ගෙන් ආශ්‍රය කරනවා. මියුසික් වලට ඇහුම්කන් දෙන විදිය, එයා ඩාන්සින්, එයාට සින්දුවක් ඇහෙනකොට එයා අතපය එයාගේ මූව් කරනවා පුංචි කාලේ ඉඳන්. ඉතින් මං එයාට ඩාන්සින් කරන්න පුළුවන් කියන එක පොඩි කාලේ ඉඳන්ම, එයා පුංචි කාලේ ඉඳන්ම මං ඒක දැනගෙන හිටියා. ඩාන්ස් කරනවා දකින්නේ මමත් පළවෙනි පාර. Enthusiastic, energetic. I don't know how to say. It's a gift. ජේසු දීපු තෑග්ගක් මගේ ජීවිතේට. මගේ ජීවිතේ හම්බෙච්ච ලොකුම තෑග්ග. මං ඉතින් ඒක පරිස්සමෙන් ආදරෙන් බලා ගන්නවා. හැම මොහොතකම ජේසුට ස්තුති කරනවා. බලන්න මෙයා තමයි මේකේ ඉන්න පුංචිම එක්කෙනා. මෙතන ඉන්නවා එක වසරට යන ඉන්න අය ඉන්නවා. එතකොට ප්ලේ ග්‍රුප් ළමෙක්ට ඉන්නේ මෙයා විතරයි. ඒත් මෙයා අනිත් අයට වඩා ලස්සනට ඩාන්ස් කරනවා කියලා මට පේනවා. අම්මා කෙනෙක්ට මීට වැඩිය සතුටක් තියෙනවද?.